කෝ දෙන්න අනේ ඉක්මනට මට බලන්න. බබා ඇයි ඔයා ඔච්චර සතුටින්? මට තෑග්ගක් එවලා. මොකද්ද? ඒක බලන්න. ෂා ටී-ෂර්ට් එකක්. ෂා බලන්නකෝ මේකේ ලස්සන අපි දෙන්නත් ඉන්නවා මේ. ඉක්මනට ගෙදර යන්කෝ අපි මේක ඇඳලා බලන්න ලස්සනයි ඒක. බබා ලස්සනයිද? ලස්සනයි. Thank you. කො පිටිපස්ස බලන්න. හායි යාළුවනේ, ඔන්න ඉතින් අද උදේම අපි දෙන්නට ලස්සනම ලස්සන ටී-ෂර්ට් දෙකක් එවලා තිබුණා. ඉතින් මේක එවලා තියෙන්නේ රිෂ් ක්ලෝතින් එකෙන්. ඉතින් ඇත්තටම මේ ටී-ෂර්ට් දෙක ගොඩක් ලස්සනයි. හොඳ කොලිටි එකෙන් තියෙනවා. ඉතින් ඔයාලත් මේ වගේ ප්‍රින්ටින් ටී-ෂර්ට් එකක් හරි කපල් ටී-ෂර්ට් හරි ගන්න හිතන් ඉන්නවා නම් රිෂ් ක්ලෝතින් එකෙන් ගන්න. ආදරේ ඔයාලා හැමෝටම.